නෙත්මි ඔයා අඩන්නේ. හැමෝම ඔයා දිහා බලාගෙන ඉන්නවා. අනේ මට PST paper එක අවුල් ගියා හලෝ. රචනා ප්‍රශ්න මොකුත් ලිව්වේ නෑ. ඒක තමයි අපි ඔයාට කිව්වේ රංග රුවන්පුර සර්ගේ ක්ලාස් එකට එන්න කියලා කිව්වේ. මගේ කරුමේ. මගේ කරුමේ තමා අනේ. ඉතින් දැන් මං මොකද්ද කරන්නේ හලෝ? ඔන්න රංග සර් ප්‍රැක්ටිකල් ක්ලාස් එක පටන් ගන්නවා. ඔයා ඒකට එන්න. ඔන්න රංග රුවන්පුර සර් 2025 ළමයින්ට ප්‍රැක්ටිකල් ක්ලාස් එක පටන් ගන්නවා. විභාගෙට එන ඒවාම ගෙස් කරලා කරන නිසා ප්‍රැක්ටිකල් ගැන බය වෙන්න දෙයක් නෑ. ඔව්. ගිය අවුරුද්දෙත් ක්ලාස් එකේ කරපු ඒවමයි විභාගෙට ආවේ. ලියපු පේපර් එක අවුල් ගියාද? බිය නොවන්න. පාස් වෙන හැටි අපි පෙන්වන්නෙමු. ප්‍රැක්ටිකල් ලකුණු 30 ලේසියෙන්ම ගමු. පළවෙනි පාඩමේ සිට ප්‍රැක්ටිකල් එක්සෑම් එකට අනිවාර්යෙන්ම එන ප්‍රැක්ටිකල් ආවරණය කරන මහා ප්‍රැක්ටිකල් මෙහෙයුම. සියලු උපකරණ සහිත ප්‍රැක්ටිකල් එකකට ලකුණු ගන්නා ලේසිම ක්‍රම දැනගන්න. කෙල්ලන්ට අමාරුයි කියන ඉලෙක්ට්‍රොනික ප්‍රැක්ටිකල් ලේසියෙන්ම ගොඩ දාගන්න ක්‍රම. ගුරුවරයාගේ අධීක්ෂණය යටතේ ප්‍රැක්ටිකල් එකක් හරියටම කරගන්නා නිවැරදි ක්‍රමය. තනි තනිව හෝ කණ්ඩායම් වශයෙන් හැමෝම ප්‍රැක්ටිකල් කරලා විභාගයට උත්තර ලියන ආකාරය හරියටම දැනගන්න. සෑම බ්‍රහස්පතින්දාවකම උදේ 8 සිට 5 දක්වා කුරුණෑගල විද්‍යාලෝක, සෑම සිකුරාදාවකම උදේ 8 සිට 5 දක්වා මහනුවර සුධර්මාරාමය. මෙහෙයවීම කිසිවෙක් ෆේල් නැති BST පන්තියේ ප්‍රවීණ දේශක රංග පී රුවන්පුර. ඔන්ලයින් පන්ති සඳහා 070313 1061ට WhatsApp කරන්න. නැතිනම් අමතන්න පිවිසෙන්න BST ගුරු අපගේ YouTube නාලිකාවට.